අයබෝවන් කියලා පිළිගන්නවා මගේ යාළුවෝ හැමෝම. ඔබ මේ එකතු වෙලා සිටින්නේ MCodes Frontend YouTube channel එකත් සමගයි. හොඳයි. අද මාතෘකාව ID and Classes. CSS වල අපි පාවිච්චි කරන නැතුවම බැරි අංගයක්. IDs and Classes. මොකක් වෙන්න ඇති කියලාද හිතන්නේ? ඔව්. අපි ඒ ගැන කතා කරමු. මොනවද මේ ID classes කියන්නේ? ඇයි අපි මේවා use කරන්නේ? කොහොමද මේවා use කරන්නේ? අන්නේ හැමදේම අපි කතා කරමු අද මේ වීඩියෝ එකෙන්. එහෙනම් රැඳී සිටින්න අපි යමු ඉන්ට්‍රෝ එකට. අයබෝවන් මගේ යාළුවෝ හැමෝටම ඔබ මේ එකතු වෙලා සිටින්නේ MCodes Frontend YouTube channel එකත් සමගයි. ඔයගොල්ලෝ මේ channel එකට අලුතෙන් නම් ආවේ subscribe button එක ඔබලා bell notification එකත් ඔබන්න. එතකොට ඔයගොල්ලන්ට මම අලුතෙන් වීඩියෝ එකක් දාපු ගාම ඔයගොල්ලන්ට notification එක එනවා. ඒ වගේම වීඩියෝ එකටත් like එකකුත් දාන්න අමතක කරන්න එපා. හොඳයි. අද මාතෘකාව ID සහ classes. මොනවද මේ IDs උයි classes කියලා? ඇයි මේ CSS වලට මේක මෙච්චර ඕනේ? මොකද්ද මේක මුලින්ම? දැන් CSS එකකට නැතුවම බැරි දෙයක් නෙමේ IDs and classes කියන්නේ. ඒතර ඇයි ඒ? හොඳයි. මෙතන ඔයගොල්ලන්ට පේනවා මගේ මේ output එකේ header, content area, sub content area, footer area කියලා content හතරක් paragraph විදියට මම මේ HTML එකේ දාලා තියෙනවා. ඒවා ඔක්කොම div වලින් බෙදලා තියෙනවා. හරිද? ඔයගොල්ලන්ට මේක refresh කරලා බලන්නත් පුළුවන්. මම මේ ඔක්කොම div වලට බෙදලා තියෙන්නේ. මේ විදිහට හදලා තියෙන්නේ. මේ මුලින්ම තියෙනවා header එකක්, content area එකක්, sub content, footer. හරි. දැන් මට වෙන වෙනම මේ div areas ටික මට color කරගන්න ඕනි කියලා හිතමු. හරිද? මට මේ කට්ටිය වෙනමත් color වෙන්න ඕන, මේ කට්ටිය වෙනම, මේ කට්ටිය වෙනම, මේ කට්ටිය වෙනම කියලා. හරි. එහෙනම් මට ඒ වෙනම කියලා කතාවක් කිව්ව නේද? ඒකට තමයි මම මේ ID කියලා concept එක use කරන්නේ. මේ ID එකට අපිට ඕන නමක් දෙන්න පුළුවන්. අපි ID ලියන්නේ මම මේ ලිව්වේ මෙන්න මෙතන. මේ IDs අපි ලියන්නේ හැම වෙලාවෙම මොනහරි HTML element එක tag අපි HTML elements අපි ලියනවානේ. div, paragraph, h1, span ඒ වගේ ඔක්කොම elements නේ. ඒවා ඇතුලේ මෙන්න මේ space එකක් ගහලා ID කියලා ලියලා සමාන කිරීම දාලා double quotes දෙක දානවා. ඔය දෙක ඇතුලේ තමයි අපි නමක් දෙන්නේ. මට ඕන නමක් දෙන්න පුළුවන්. කැමති නමක්. ඒවයි කිසිම අවුලක් නැහැ. හැබැයි 1 2 3 මොනවා හරි ඒ වගේ ඒ කියන්නේ numerical number එකක් දාලා මොකක් හරි නමක් දාන්න එපා. හරිද? ඒක නිසා පළවෙන් පටන් ගන්න මොකක් හරි alphabet එකකින්. අපි දාමු ඕන නමක් මම දාන්නම් MCodes කියලා. හරි. ඊට පස්සේ header කියලා ලියමුකෝ. හරි. මේ තමයි මේ division එක. මේ තියෙන div tag එක මේ header area එක identical වෙන්නේ මේකෙන්. මේක තමයි මේ ID එක. හරි. මම මේක ලේසියෙන් copy කරලා මෙතනට දාන්න. මේ header එකට මම දාන්නම් content කියලා. ඊට පස්සේ මේකට දාන්නම් sub content කියලා. ඊට පස්සේ මෙතනට දාන්නම් footer කියලා. දැන් මම මේ හතරක් මම IDs ලිව්වා. හරි. මම මේවට කලර්ස් උත් දෙන්නම් එහෙනම්. හරි. මම කොහොමද මේ කලර්ස් දෙන්නේ? ID එකකට දැන් ඇත්තට මට වෙන්න ඕන දැන් මේ header කියන දැන් මට වෙන්න ඕනේ මෙහෙමයි. output එක වෙන්න ඕනේ header කියන තියෙන text එක වටේට background එකක් එන්න ඕනේ. ඒක අපි කරමු. ඒක ලියන්නේ මෙහෙමයි. ID එකක් අපි අඳුන්වන්නේ hash එකක් දාලා අර නම දානවා. මේ සංගල වරහනක් දාලා මෙන්න enter key එකේ ඔබනවා. මම මෙතනට දානවා background color එක අපි දාමු red කියලා. red කියලා දාමු. ඔන්න color එක ආවා. දැන් මේ color එක දැම්මයි කියලා ඒවා මේ වලට ආවද? මේ අනිත් එක div එකකටත් ආවද? නෑ. ඇයි මේකට විතරයි. මම මේ sub content කියලා මම මේකට දැම්මනම් කාටද මෙයා එන්නේ? ඒක එයාට එන්නේ. ඒ දාන එක්කෙනාට අදාළ output එක පෙන්නනවා. හරිද? ඔන්න ඕක තමයි IDs වල තියෙන විදිහ. එතකොට මම ඒකට දැම්මොත් ඒ අදාළ CSS එක මම ලියපු ID එකට තමයි ඒක apply වෙන්නේ. හරි. දැන් අපි header එකටම මේක දාමු. හරි. refresh කරමු. හරි. ඕකේ. දැන් ඊළඟට අපි
ලියමු මේ වගේ දෙයක්. අපි කියමු මේ හැම ලියලා තියෙන හැම ෆොන්ට් එකම මට බෝල්ඩ් වෙන්න ඕනේ කියලා. හරිද? දැන් මම හැම එකටම බෝල්ඩ් වෙන්න ඕනේ කියනවනේ. දැන් මම මෙතනට අපි දාමුකෝ ෆොන්ට් weight එක මේ ෆොන්ට් ප්‍රොපර්ටි එක මම මගේ වීඩියෝ එකකින් ගේනවා. හරි. දැන් මම මේක රිෆ්‍රෙෂ් කරොත් මේකට බෝල්ඩ් වුණා. උලන්ට හොඳට පේනව ඇති මෙන්න මේ බෝල්ඩ් වුණා. හරිද? හරි. දැන් මේ වලටත් බෝල්ඩ් වෙන්න ඕනේ කියලා කිව්වා. හැබැයි දැන් වුණේ මේකට විතරයි. ඇයි මේ ලියපු එක මේකට විතරයි. identical. ඒකයි මේ ID කියන නම දැම්මේ. හරිද? අනිත් එක මට එහෙමයි කියලා එකම නම හැම එකේම දාන්නත් බෑ IDs වල. මොකද ID කියන concept එක තියෙන්නේ ඒ page එකට එක නමයි. identical තියෙන්න පුළුවන් එක නමයි. මට මේ නමින් තව IDs තියෙන්න බෑ. හරි? ඒක තමයි rule එක. මේකේ තියෙන එකම condition එක. හරිද? දැන් මට requirement එක තමයි මේ font weight bold කියන එක. මේ හැම font එකම bold වෙන්න ඕන requirement එකක් තියෙනවා. දැන් එතකොට මම මේකට විතරක් දාලා බෑ. මේ ID එකට දාලා බෑ. එහෙනම් වෙන විදිහක් තියෙන්න ඕනේ. අන්න ඒ වෙන විදිහ තමයි classes කියන්නේ. ඒක මම මේ විදිහට කරන්න. මම මෙතනට class කියලා ලියනවා font highlight කියලා මම ලියන්නම්කෝ. එතකොට මේක මට මෙයාටත් වෙන්න ඕනේ, මෙයාටත් වෙන්න ඕන, මෙයාටත් වෙන්න ඕන, මෙයාටත් වෙන්න ඕන. classes එකම නම ඕනම තැනකට දාන්න පුළුවන්. ඒක කිසි ප්‍රශ්නයක් නැහැ. හරිද? එතකොට මම මෙතනට class එකක් ලියද්දී ලියන්නේ dot එක දාන්නේ. class name එක දාන්නේ. class name එක මේක. ඊට පස්සේ සංගල වරාන දාලා enter එකක් දානවා. මේ font highlight කියලා තමයි මම මේ ක්ලාස් එකට ඕන. දැන් මම මේකට ලියනවා font weight එක bold කියලා. හරිද? දැන් මොකද වෙන්නේ? ඔන්න. ඔක්කොමටම ආවනේ. දැන් හිතන්න මම මේ හැම එකටම මම මේ ක්ලාස් use කරන්නේ නැතුව මම මේ හැම දැන් මට requirement එක මෙහෙමයිනේ. දැන් හිතන්න මම මේක cut කරනවා. හරි? මේක කොපි කරනවා තව පාරක් මේ තුනටම ලියනවා මේ ලියපු ඔක්කොම ටික. හරිද? මේකත් ලිව්වා මේකත් මේකත් මම මේකටත් දැම්මයි කියමුකෝ. වැරද්දක් නැහැ නේ. මම ඒ ලියපු ඔක්කොම div IDs ටික මම මෙතනට දාලා font weight bold දැම්මා. වැඩ මේ output එකත් පේනවනේ. මේ දැක්කා? output එක ලස්සනට පේනවා. ඉතින් වැරද්දක් නැහැ. හැබැයි මොකද්ද මෙතන තියෙන ප්‍රශ්නේ? ඉස්සෙල්ලා මම එක line එකකින් ලියපු එක මට දැන් කීයක් විතර මට ලියන්න උනාද? එකම දේ. මේක වැරදි. අපි performance හොඳ site හදන්න යනවා නම්, high performance site හදනවා නම් අපි මේවත් consider කරන්න ඕනේ. මේ CSS file එකේ line of code වැඩි වෙන්න මේ CSS එක මේ download වෙන්න ඕන file size එකත් වැඩි වෙනවා. එතකොට ඒක අපේ performance වලට බලපානවා. ඒක නිසා තමයි අපි one line code එකක් ලියන්නේ මේකට. එතකොට අපි dot කියලා මේක ලියලා මේ ටික මකනවා. කපු ගාම දැක්කද? මම lines of code කීයක් මම අයින් කරාද? දැක්කද? එකපාරින් ඔක්කොම හරි. මේකත් මකමු. මේකත් ඕනේ නැහැ. දැක්කද කොච්චර ලේසිද කියලා. එක තැනකින් ඔක්කොම ටික කෝල් කරා. ඔන්න ඕක තමයි classes උයි IDs වලයි තියෙන වෙනස. IDs අපිට use කරන්න පුළුවන් එක තැනක විතරයි. හැබැයි classes අපිට ඕනම සැරයක් කෝල් කරන්න පුළුවන්. හරි. දැන් අපි මේක තව ටිකක් වෙනස් කරමු. දැන් අපිට එනවා requirement එකක්. හිතමු මේ footer area කියන එක මොකක් හරි අපි හිතමු වෙනසක් කරන්න ඕනේ. color එකක් දෙන්න ඕනේ background color එක. footer area එකේ color එකක් මේ text color එකක් විදියට අපි text color එක වෙනස් කරමුකෝ. හරි. දැන් අපි හිතමු මම මේ footer area එකට විතරක් මම ඔක් කරනවායි කියලා මම මෙයාට color එකක් දුන්නොත් මොකද වෙන්නේ? අපි කියමු මේ color එක දෙමු. මොකද වෙන්නේ? හැම එකටම ඒක apply වුණා. ඇයි? හැම එකටම ඒක තියෙන නිසා. දැන් footer එකට විතරක් මට මේක කරන්න ඕනේ. එතකොට මම මොකද කරන්නේ?
මෙයාට විතරක් මට මේ කලර් එක දෙන්න නම් මට තව ක්ලාස් කියලා එකක් ලියනවද? නැහැ. අපිට එකම ක්ලාස් එක ඇතුලේ තව ක්ලාසස් ලියන්න පුළුවන් එකම ඩබල් කෝට්ස් එක ඇතුලේ. හැබැයි ID වල එහෙම ලියන්න බෑ. මෙහෙම ස්පේස් දාලා තව නමක් ඒව ගහන්න බෑ. එකම දේ ක්ලාසස් වල නම් කරන්න පුළුවන්. ස්පෙෂල් ෆොන්ට් කියලා දාමුකෝ. මෙන්න මේ ස්පෙෂල් ෆොන්ට් කියන එක මම දානවා මෙහෙ. දැන් කලර් කියලා අපි ලියමු. කලර් එක මෙන්න මේ විදිහට දැන් මම මේක රිෆ්‍රෙෂ් කරනවා. දැක්කද? ඒක විතරක් කලර් එක චේන්ජ් වුණා. පේනවනේ? හරි. දැන් අපි මේ උදාහරණේ තව පොඩ්ඩක් වෙනස් කරමු. අපි දැන් මෙන්න මේ ස්පෙෂල් ෆොන්ට් කියලා ක්ලාස් එකක් තියෙනවා. ඒකට කලර් එකක් තියෙනවනේ. අපි දැන් පොඩි වැඩක් කරමු. මෙතනට අපි දාමු ස්පෑන් එකක්. හරිද? ස්පෑන් එක දාලා ක්ලාස් කියලා ලියමු. මේ නමම පේස් කරලා මේ කන්ටෙන්ට් එකක් දාමු ඒක ඇතුළට. ඕගොල්ලෝ හිතන්නේ මොකක් වෙයිද? දැන් අපි මෙච්චර වෙලා කරේ මොනවද? මේ පැරග්‍රාෆ් තියෙන තැන් වලටනේ ස්පෙෂල් ෆොන්ට් එක දාලා මේක කලර් උනේ. දැන් මම මේක දාන්නේ පැරග්‍රාෆ් එකටම නෙමෙයි. ඒක ඇතුලේ තියෙන තව එලිමන්ට් එකකට තමයි මම මේ ස්පෙෂල් ෆොන්ට් එක දාන්නේ ක්ලාස් එක. ඔයගොල්ලෝ ටිකක් හිතන්නකෝ මම මේක රිෆ්‍රෙෂ් කරන්න කලින් පොඩි අයිඩියක් ගන්න මොකක් වෙයිද? මේක ඇප්ලයි වෙයිද? මේක කළු පාට වෙයිද? නැත්නම් මෙයා මේ කලර් එකෙම එයිද? බලමු රිෆ්‍රෙෂ් කරමු දෙන්න. දැන් ඔන්න රිෆ්‍රෙෂ් කරනවා. ඒ කලර් එකෙන්ම ආවා. දැන් ඇයි එහෙම වෙන්නේ? මේ ෆොන්ට් එක තියෙන්නේ කොහෙද? ඒක එතනට ඇප්ලයි වෙනවා. දැන් අපි මෙහෙම හිතමුකෝ. මට මෙන්න මේ ෆුටර් ඒරියා එකේ කලර් එක විතරයි වෙනස් වෙන්න ඕන, මෙයා නන් නෙමෙයි. එතකොට මම මොකද ඒකට කරන්නේ? මේක බැලුවොත් මට මොකද්ද ඒ ගැන කරන්න පුළුවන්? මොකද්ද මට කරන්න පුළුවන්? මේ ෆුටර් ඒරියා එකේ තියෙන කලර් එක විතරයි. හැබැයි මෙයාට ඒක අයිති වෙන්න ඕනේ නැහැ. එයාට වෙන මොකක් හරි ෆොන්ට් එකක් මට පස්සේ දෙන්න පුළුවන්. ඒක මම ඊට පස්සේ දැන් කියනවා. මෙයාට විතරක් නම් ඒක කරන්නේ මෙන්න මේක. මම මේ කරන්න යන දේ හොඳට බලන්න. මේ ෆොන්ට් මේ highlight කියන ක්ලාස් එක ලිව්වා ස්පේස් එකක්වත් දාන්න නැතුව ඊළඟ ක්ලාස් එක දානවා. ඒ කියන්නේ මේ දෙන්න එකට ලියනවා ඩොට් එක ඉස්සරහෙන් දාලා. එකට දානවා ස්පේස් එකක්වත් නැතුව. දැන් මම මේක රිෆ්‍රෙෂ් කරන්න. මොකද වුනේ? ඒක යාට විතරයි ආවේ. දැන් මම මෙතනට ක්ලාස් එකක් දැම්මනේ ස්පෙෂල් ෆොන්ට් කියලා. දැන් ක්ලාස් එකකට මම දාන්නේ ස්පෙෂල් ෆොන්ට්. ඒක ඇවිල්ලා ස්පෙෂල්. ඒ කන්ටෙන්ට් ඒරියා එකට ඒක ස්පෙෂල් වෙන්න පුළුවන්. ඒතර මම මේකට දෙන ස්පෙෂැලිටි එක මොකද්ද? මේකේ බෑග්ග්‍රවුන්ඩ් එක වෙන කලර් එකක් එන්න කියලා අපි ලියනවා. ඒ ස්පෙෂල් ෆොන්ට් එක තියෙන්නේ කොහෙද? ෆොන්ට් හයිලයිට් එක ඇතුලේ. ෆොන්ට් හයිලයිට් එක කොපි කරමු. ෆොන්ට් හයිලයිට් එක ඇතුලේ ඒකත් ඒ කියන්නේ ෆොන්ට් හයිලයිට් එක ඇස්සේ තවත් එලිමන්ට් එකක් තියෙනවා ස්පෑන් කියලා. ඒක ඇතුලේ තමයි මේක තියෙන්නේ. එතකොට ඒ ස්පෙෂල් ෆොන්ට් එක මෙන්න මෙතනට දිනනවා. background color මම මේකට දෙන්නම් black කියලා. black නෙමෙයි. වෙන කලර් එකක් දෙමු. cyan. ඒ කලර් එක දෙමු. දැන් මම මේක රිෆ්‍රෙෂ් කරන්නම්කෝ. මම background color එක දුන්නා. ඒක දුන්නේ span tag එකට. දැක්කද? මේ span tag එක තියෙන්නේ කොහෙද? ඒක තියෙන්නේ මේ class එක ඇතුලේ. හරි. මම මේක බලන්නම් inspect element ගිහිල්ලා. inspect element ගියාම ඔයගලන්ට පේනවා මේක තියෙන්නේ paragraph එකේ මෙන්න මෙතන මේ drop down arrow එකක් තියෙනවා. මේක ක්ලික් කරා මෙන්න span එක තියෙනවා special font එක. මේ තියෙන අතන්ටම. දැන් අරිත් එක footer area එකට මොකද වුනේ? footer area එකේ special font එක මෙන්න ඇල්ලුවා. දැක්කද? line number 17. line number 17 කියන්නේ මොකද්ද? මෙන්න මේක. ඒකේ color එක ඇල්ලුවා. ඒක තමයි මේ තියෙන්නේ. දැක්කද? ස්පේස් එකක් දාන්න නැතුව දාන එකයි ස්පේස් එකක් එක ලියන එකයි දෙකක්. ස්පේස් එකක් දාන්නේ ඒක ඇතුලේ තවත් යනවා දිගටම. ඒක තමයි මේ කරලා තියෙන්නේ. එකම level same level ඉන්නවා නම් මම ස්පේස් නොදා තමයි කරන්නේ. ඔන්න ඕක හොඳට ඔළුවේ තියාගන්න. මේක
සෑහෙන වටිනවා අපිට ගොඩක් ඩිෆෙක්ට්ස් වලට සෑහෙන ලොකු ඊසි ෆික්ස් එකක් මේක. අපිට එන ඩිෆෙක්ට්ස් වලට දැන් මේවා ඇවිල්ලා හොඳ ඩිෆෙක්ට්ස්. ඒ කියන්නේ දැන් ස්පෙෂල් ෆොන්ට් තිබ්බ ක්ලාස් ඔක්කොමටම අර ක්ලාස් එක මේ කලර් ඒ කියන්නේ ලියපු CSS rules ටික ඇප්ලයි වුණා. මට ඒක වෙනස් කරගන්න නම් මේ විදිහට තමයි මට ඒක කරන්න පුළුවන්. හොඳයි. මේක තමයි අපි අද පාඩමට ගෙනාවේ අපේ MCodes YouTube channel එකෙන් IDs and classes. හිතනවා මේ දේවල් ඕගොල්ලන්ට හොඳට තේරුම් යන්න ඇති කියලා. ඇත්තටම ID කියන එක ඔගොල්ලෝ තේරුම් ගන්න ඕනේ එක page එකකට web page එකකට එක HTML page එකකට පාවිච්චි කරන්න පුළුවන් එකම නමින් එකපාරයි. මේක හොඳට ඔලුවට ගන්න. MCodes header ඒව එහෙමම ඔලුවට තියාගන්න. MCodes header කියලා තව තැන්වල තිබ්බේ නැහැ. එක තැනයි තිබ්බේ. ඒක තමයි ID කියන්නේ. Classes, font highlight. ඒක තියෙනවා හැමතැනම. දැන් මම මේක ඩබල් ක්ලික් කරපු ගමන් පේනවා හැමතැනම highlight වෙලානේ. මේක හතර තැනක. මේක ඩබල් ක්ලික් කරාම මොකකවත් නැහැ. ඒ ID වල වෙනස. Classes මෙහෙමයි. ඔන්නෝක තමයි වෙනස. CSS rules ලියද්දී මෙන්න මේ space එක class එකක් දානවා කියන්නේ අපිට මේක ID එකක් වෙන්නත් පුළුවන්. අපි ක්ලාස් එකක් නේ දැන් මෙතන ලිව්වේ මම. මේක ID වෙන්නත් පුළුවන්. ID වුණොත් මෙන්න මේකට ID එක දානවා. මොකද ID එකේ රූල් එක මෙන්න මේ විදියට. අපි ඒකත් බලමු රිෆ්‍රෙෂ් කරලා. ඒකත් වැඩ. හරි? රිෆ්‍රෙෂ් කරා ඒකත් වැඩ. ඒ විදිහට කිසි ප්‍රශ්න නැහැ. ස්පේස් දාන්නේ ඒ කියන්නේ මේකට තව ලෙවල් එකක් ආයේ ඒ කියන්නේ එයාට තව child කෙනෙක් ඉන්නවා. children යනවා. මේ expand කරලා tag එකක් තියෙනවා නම් ඒකට අපි CSS rules කියන්නේ මේ විදිහට ස්පේස් එකක් දාලා. හරි. එහෙනම් අදට මේ වීඩියෝ එකෙන් එපමණයි. ඔයගොල්ලන්ට මේ සම්බන්ධ ඕනම දෙයක් තියෙනවා නම් කමෙන්ට් බොක්ස් එක තියෙනවා. කමෙන්ට් එකක් දාන්න. මම අනිවාර්යයෙන්ම ඒක රීඩ් කරලා මම ඕගොල්ලන්ව දැනුවත් කරන්න. එහෙනම් channel එකට subscribe කරලා bell notification එක ඔබලා like එකක් දාන්න. එහෙනම් හැමෝටම ජය වේවා. cheers අපි ගියා.